സമ്മാ സമ്മുദ്ര സരണായി. അത് സുന്ദുരു അരുത്ബർ ഏവകേമ ഗൗരവാന്വിത ധർമാനുകൂല ദിനേക ആരംഭയക് അപ്പി മേ ലബന്നേ. പ്രത്യവേക്ഷ സദാം കെടപത വെടസദാന ഐതിഹാസിക മഹാസായ അസലിൻ എരബുനു തുന്തിനക് തിസ് ഹോറാവക് പുറാ അപേ സവനത്തുനു ഏവകേമ അപേ ജീവിതാവബോധയത് ധർമ്മാവബോധയത് വെനുവെൻ അപ്പ ഐസു ധാരണയ കരഗത്താവു ഏസേ ജീവിത മഗ സകസ് കരഗന്നട സൂദനം വന്നാവു പ്രത്യവേക്ഷ സദാം കെടപത വെടസദാനേ ഇതിരി കൊട്ടസട്ടായി അപ്പി മെലസ സൂദന വെന്നേ. പ്രത്യവേക്ഷ സദാം കെടപത് എലസ് അനമ്പില ഇതിരിയട്ട് പെമിന് അപ്പി മേ മുഹത്തേ സൂദന വന്നേ. സോതാപത്തിയ വെനുവേൻ അപ്പ സിലുദന ഗമൻ കിരണ മേ ഗമൻ മാർഗ്ഗ തുല എത്തട്ടമ അപ്പി ഇന്നെ കൊത്തനത് ധർമാനുകൂല വിഗ്രഹയക്കെ തന്ന പ്രത്യക്ഷ സദാം കെടപത വെടസടഹൻ മാലാവ് എതിരേട്ട ഗമൻ കിരമീൻ. പ്രത്യക്ഷാധർമ്മ വെടസടഹനേ പ്രഥമ എക് ദിന വെടസടഹനേ സമാരംഭയായി മെലസ ലഭാഗന്നെ. പലമുകൊട്ട അപട അനുകമ്പാവേൻ മേ ധംസഭാ മണ്ഡപേട വെടമക്കല് ഏവകേമ മേ പ്രത്യവേക്ഷ സദാം കെടപത വെടസടഹനേ സങ്കല്പയ മേ മഹാപൊലവട്ട് ഉരുമക്കരതുന്നാവു കമ്മട്ടാനാചാര്യ വിനയാചാര്യ നമുക്കേനട്ട് അവസരായി ഉടുതുമ്പര കാശ്യപേ നായക സ്വാമീൻ വഹാൻസേവ് ഇതാമ ഗൗരവേൻ പാദ നമസ്കാര പൂർവകവ് മേ വെടസടഹൻ ആരംഭ്യനേം പിലിഗണിമോ അവസരായി അപേഹാമതുരനേ. സാധു സാധു സാധു. പ്രത്യക്ഷ സദാം കെടപത്ത് മേ ദിന വെടസടഹാന് ആരംഭിക്കുന്ന മുഹത്തെ സപമിനി ഉപശീലതനാമ അപിതാമ ഗൗരവൻ പിലിഗന്നവ ഉപശീലതന ഉപോസ്ഥത ശീലയ സമാധം വില തുൻസിത പഹതവാഗനമേൻ. അത് ദിനേ ഇതാമ ധർമാനുകൂലവ് ധർമ്മ അവബോധയ സഹിതവ് സഹ ജീവിതത്തെ ബഹുദേഹത്തു കരകന്ന ആറുമുനേൻ സൂദനമി സിറ്റിന വിലാവ് അത് വെടസടഹാന് സമാരംഭക്ക് വെടസടഹാന ദിഗു ഗമനക്ക് എന്നെ സഹപ്പെട്ട ബഹുദേ ദനക്കിയാകാൻ നടത്തിയേവി. അത് ആരംഭേമ ധർമ്മ സാക്ഷാവകൻ ലബന്യ അപ്പിയെ ഹിന്ദ പലമുക്കൂട്ടം അപ്പി ധർമ്മ സാക്ഷാവ് ആരംഭിക്കുന്ന കലിംഗ് അപ്പേ ഹമദുരുവനെ അപ്പി ജയ ടി വി മാധ്യനാലികാവിദ്യാത് ഏവകേമ ഒബോഹൻസികേ മാർഗോപദേശനായ അടത്തെ വിവിധ വെടസടഹൻ സംവിധാനക്കരണ വിവിധ പിരിസത് വിധിയടാത് അപ്പി വിവിധാകാര വെടസടഹൻ മേ രട്ടേ കള്ളത്തേനോ അപ്പേ ഹമദുരനെ സഹ മാധ്യനാലികാവിത്തുള്ള കള്ളത്തേനോ എത്തുകൊട്ട് അപ്പി മേ അലുത്തെന്മ ജനഗത കന്നെ എന്നാൽ മേ സുവിശേഷി വെടസട്ടാണ് വിനസ്വന്നെ കൊത്തനെൻ്റെ മെഹിമ പ്രശ്ന കൊണ്ടെന്നെ പുള്ളു അമ്മി തന്നെ അപ്പം ഈ വിനസ പെഹലിക്കരകാനൊക്കെ വടാ വട്ടിന ആരംഭം എത്ര അപ്പം ഹമദുരനെ മേ വെടസട്ടാണ് വിനസ്വന്നെ കുഹമദാൻ ഇത് വെടസട്ടാണ് അത്രയും തിരുവനന്തപുരം സാറിന് പ്രാർത്ഥന കർണോ ഹെമദിനാട്ടം അപ്പി കെട്ടിയോ വൻ മേ വെടസട്ടാനെ സംബന്ധവിന അയ ഏതരക് നൈ ദേശനാകരണ അപ്പി എത്തുകൊട്ട് പ്രശ്നവിമർശനം ഒബ ഹെമദിനാമ യം കിസി പ്രായോഗിക വെടപ്പിലിവലാക് ആരംഭകരകന ഏ കട്ടയുത്ത് സിദ്ധകരണ സൂദായങ്ങന പിരിസ ബന അഹാഗന ഇൻഡ് വിതരക് നൈ ഏക എഹമ വെണ്ടും ഓന മുഖത്ത് ദൈ കാട്ടത് പെഹദിലി അപ്പി ഹെമോമ പുലുവന്തരം ബനഹാളത്തിന നമുത്ത് ഈ ദേശനാവാളുള്ള തീരദേവാൾ പ്രായോഗികവും അപ്പം സാമാന്യ ജീവിതമായിട്ട് എക്കത്തുകരകനീമേതി യം എം ആക്കാരൊക്കെ ഗട്ടലു തീരവാക്കിയനൊക്കെ അമുത്തുവിൻകേണ്ടത് തന്നെ സമഹാരോട് കൂടെ കൽതാണോ സമഹാരവിലാവട്ട് ഹെമോമ ഹുങ്കക്കായകൻ അപ്പി അഹുവോ തമണ്ട കറണ്ട് പുലുവാം പ്രമാണവത് കിറകിന തീരവാദിക്കല്ലോ ഹുങ്കക്കായകിയാന്നെ മട്ട മീറ്റ് വലിയ കറണ്ട് പുലുവാം നമുത്ത് ഏക കറണ്ട് ആവശ്യകരണ മാനസികത്വ ഈ പ്രശ്നയാക്കിത്തന്നെ തീരുന്നേ ഹെമ്പലിയും അപ്പം മനോഹരി കൽതാണോണങ് അപ്പം അതിന് കിരന്നെത്താം ഇതിനത്തിന് മാനസികത്വ പ്രശ്നമാക്കി തിങ് അന്ന ഏ കിരന്നെത്തി മാനസികത്വ കിരണ മാനസികത്വ ബാട്ട് പത്കരാണ്ടണം അപ്പം ഏ മാനസികത്വ ഹാന്തുനാകാണ്ട് മേക സമഹായിട്ട് പുഞ്ചി ദയാക്ക് വേണ്ട പോകണം ഫാൻസിൽ കിനക്കത്തിങ് കടനോ നവത്തകാണ്ട് ഉമ്മനാവ തീയണോ എമിനത്തങ് അപ്പം ഹിത്തുമു അപ്പം ദുരകഥനയായിട്ട് അനവശ്യ വിധിയിൽ കാലയെ അയിങ് കാലയെ വെങ്കരണയാ ഇങ്ങനെ ദുരകഥനെ അയിങ് വേണ്ടി വരും ഇന്ന ദിവസക്കെട്ട് പയാക്കെ കഹമാറാക്കിത്തര ഏകിരാൻ തിന നമുത്ത് ഏട്ട് ഊമണാവത്തിനെ ഹോട്ടിട്ട് മേക്ക മേക്കിങ് അയിങ് വേണ്ട
නමුත් කරගන්න බෑ. හැමදාම ඉතින් ලතවි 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 මේ මේ පොඩි දෙයක්. සමහරවිට පරස වචනයක් කියන්න නැතුව ඉන්න ලොකු වමනාවක් තියෙනවා. තවන්ගේ අතින් පරස වචන කියවෙනවා. එන්න එතෙන්ට ප්‍රතිකාර කරන්න ඕන. ඒ ප්‍රතිකාරය බුදුරජාන් වහන්සේ දේශනා කරලා තියෙනවා. ප්‍රත්‍යවේක්ෂාව කියලාම ඒක කරන්න නම් තමන්ගේ අතීත අනාගත වර්තමාන ක්‍රියාකාරකම් පිළිබඳව විමසිලිමත්ව ඉඳලා ඒව නිවැරදි කරන්න ඕන. අන්නේ නිවැරදි කරන්න අවශ්‍ය කරන මානසිකත්වය උපද්දවන්න ඕන කරන ඉතාම ප්‍රායෝගික වැඩපිළිවෙලක් තමයි ප්‍රත්‍යවේක්ෂා වැඩපිළිවෙල කියන්නේ. ඉතින් ඒක අපි කරපු අනිත් වැඩසටහන් වලට වැඩිය වෙනස් කියලායි මම කියන්නේ. එහෙමයි අපි හැමෝම දැන් අපි දීපද අතරෙත් අහලා තියෙන්නේ බණ කියන රටක් බණ අහන රටක්. එතකොට හැබැයි අපි ප්‍රායෝගිකව ක්‍රියාත්මක වුණාද ක්‍රියාත්මක වෙනවද කියන ප්‍රශ්නේ තමයි හැමතැනම නැගුණු ප්‍රශ්නේ. ඒ ප්‍රශ්නට උත්තර හොයන්න ප්‍රත්‍යක්ෂා සදහම් කැඩවත මේ වැඩසටහන සංවිධානය වෙද්දී මේක ජීවිතයේ හැරවුම් ලක්ෂයක් වේවි බොහෝ දෙනෙක්ගේ. අපිට ජීවිතයේ හැරවුම් ලක්ෂ හම්බ වෙන්නේ හරි අඩුවෙන්. ඒ අතරේ අපි ඔක්කොටම ජීවිතේ එකපාර හැරවුම් ලක්ෂයක් හම්බ වෙනවා නම් ඒ මේ වැඩසටහන වෙන්න පුළුවන්. අපි හැමෝටම දැන් මගේ අතේ තියෙනවා විෂය නිර්දේශය. මම කැමති ඒක ඒ විදිහට කියන්න. මොකද මේ අත්පත්‍රිකාව මහසෑය අභියස සිට අතරැඳි බොහෝ පිරිසක් ඉන්නවා. අතර දවසේත් බොහෝ පිරිසගේ අතේ මේ තියෙනවා. දැන් මේ විෂය නිර්දේශය අතර ගත්තාම සහ මේ වැඩසටහන කතා කළාම සෝතාපට්ටි ඵලය දක්වා ගමන් කරන මේ වැඩසටහනක් ගැන අප කතා කරන්නේ. දැන් ඔබ වහන්සේගේ මේ අත්පත්‍රිකාවේ සඳහන් කරුණු එකින් එක වලදී අපි හඳුරන්නේ පළමු දේශනාව කියලා මේකේ ආරම්භයක් ලබනවා. ඒ පළමු දේශනාවේ මුලින්ම තියෙන්නේ සෝවාන් පලස්ත පුද්ගලයෙක්ගේ මානසිකත්වය. නියත මිත්‍යා දෘෂ්ටිකයෙක්ගේ මානසිකත්වය. දැන් අපි හඳුරන්නේ මේ දැන් අවසානයේනේ අපි යන්න ඉන්නේ සෝවාන් පලස්ත පුද්ගලයෙක් දක්වා. එතකොට හැබැයි මුලින්ම කතා කරන්නේ එතන. ඇයි අපේ හැමදෙරණේ? ඔව් බොහෝම වැදගත් කාරණාවක් හැමෝටම වැදගත් වේවි. ඒ කියන්නේ ඔය පළමු දේශනේ කියන්නේ අපි ඔය දේශනා හයක් විදිහටයි ස්වර්ණමාලි ජාත්‍රාජන් වහන්සේ අභියස ඒ දේශනාවන් ටික පැවැත්වුවේ. එහෙමයි. එතකොට ඒ දේශනාවන්ට අදාළව තමයි මේ වැඩසටහන කෙරෙන්නේ. එතකොට මේකෙදි අපි මේ මානසිකත්වය තුළ කොහොම හරි ඉන්න ඕනේ හින්දා බොහෝ ක්‍රියාකාරකම් සිද්ධ කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඕනම දෙයක් කරද්දී හැම දිනාටම බොහොම වැදගත් මේ කාරණාව පැහැදිලි කරගන්න එක අපිට තියෙන්න ඕන. අපි මොකද්ද කරන්නේ කියලා අදහසක්. කොහෙද යන්න යන්නේ? මොනවද කරන්න හදන්නේ? හරිද? එතකොට මේ වැඩසටහන සකස් කරද්දී අපිට තියෙන්න ඕන අදහසක් මං දැන් මේ යන්න යන ගමන කියලා කියන්නේ කැලයක් බිඳගෙන යනවා වගේ ලේසි වැඩක් නෙවෙයි. හරි. කැලයක් මැදින් පාරක් කපනවා වගේ ලේසි වැඩකුත් නෙවෙයි. කැලයක් මැදින් පාරක් කපනවා කියන එක ලේසි වැඩක් නෙවෙයි. එහෙමයි. මහා තඩි ගල් අහුවෙනවා, ගස් අහුවෙනවා. ඒ වගේ ඊට වැඩිය ගොඩක් අමාරු වැඩක්. මොකද මේ කෙලෙස් වනාන්තරයක් වගේ තමයි අපේ සිත කියලා කියන්නේ. ඉතින් මේක නැවත පැලවෙන්නේ නැති වෙන්නම මුලින්ම උදුර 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 යන්න ඕන ඉස්සරහට. ඒතර යන්න ඕන ගමනේදී අපිට දැනෙන්න ඕන හැම වෙලේම මා ඇති කරගත යුතු මානසිකත්වය කියලා එකක් මන් දැනගෙන ඉන්න ඕනේ. කොහෙටද යන්නේ කියලා? ඔව් ඒක අනුමාන ඥානයක්. එහෙමයි. දැන් අත්දකින් ඉස්සෙල්ලා දැන් අපි හිතමුකෝ මොනවා හරි අපි කාපු නැති කෑමක් තියෙනවා. අලුත් ජාතියේ කේක් ජාතියක් කියලා හිතන්නකෝ. එහෙම නැත්නම් අපි හිතමුකෝ අපි විදේශ රටකට ගිහිල්ලා ඉන්නවා. කවදාකවත් දැකපු නැති පළතුරක් පේන්න තියෙනවා. එහෙමයි. දැන් මට මේක ගැන කැමැත්තක් ඇති වෙන විදිහට මේ අදහසක් ආවොත් මම මේක ගැන මේක කණ්ඩ බලන්න කවදාකවත් කාලා නැහැ. හැබැයි කවුරු හරි කෙනෙක් ගොඩක් විස්තර කරනවා මේක ගැන. ඕක මෙහෙම ජාති කෑමක් මේක ඇඟට ගුණයි මේක ඊතර දෙන පුදුම රසක් තියෙන්නේ කියලා. ඒ රසට ආසන්න රසයන් තියෙන අපි කාපු ආන් ඒවා කියලා මේක ඕකේ මෙන්න මේ වගේ අඹුල් රහක් තියෙන්නේ මේ වගේ පැණි රහක් තියෙන්නේ කියලා විස්තර කරනකොට එහෙම විස්තර කරපුවාම අපේ හිතට මේක මේක ආහාරයට ගන්න ඕනේ කියලා අදහසක් එනවා. අන්න ඒ වගේ අපිට දල වශයෙන් දැනට අපිට සෝවාන් නොවිච්ච කෙනෙක් මේ ලෝකයේ සක්කාය දිට්ඨිය නිසා විඳින මානසික පීඩනයක් තියෙනවා. සෝවාන් නොවිච්ච කෙනෙක් සක්කාය දිට්ඨිය තියෙන නිසා ආත්ම දෘෂ්ටිය තියෙන නිසා මගේ ආත්මය කියලා තියෙන දැඩි ගැනීම නිසා එයාට ඒ ආත්මය රැකගන්න ඒ ආත්මයට ආත්ම ගෞරවය රකින්න කියලා. එතකොට මේකට මොන හරි වෙයි මගේ ආත්මය විතරක් නෙවෙයි අපේ අම්මගේ තාත්තගේ සහෝදරයාගේ ඥාතියගේ ළඟ ඉන්න අයගේ ආත්මයන් ආරක්ෂා කිරීමේ දැඩි ප්‍රයත්නයක් ඒ මානසිකත්වයන් තුළ තියෙනවා. ඒතර ඒක නැති වෙනකොට ඇති වෙන මානසිකත්වය ගැන
අපිට අනුමාන ඥානයක් ඇති කරගන්න පුළුවන් මේ තියෙන පීඩනේ නැති වෙන හැටි. මම ඔකට මෙන්න මෙහෙම උදාහරණයක් කිව්වහම ඔක හොඳටම තේරෙනවා. දැන් අපි ළඟ ඉන්නවා ජීවත් වෙනකොට හරි නරක මිනිස්සු. ගඳ මිනිස්සු. ගඳ කියලා කියන්නේ ඒ වැරදි වැඩ කරන මිනිස්සුන්ට අපි කියනවා ගඳ ගන්න මිනිස්සු කියලා. උල් කටු වගේ තියෙන ඇනෙන මිනිස්සු ඉන්නවා. ඒ කියන්නේ එයාලත් එක්ක ජීවත් වෙන්න ගියාම එයාලා ළඟ අපි ජීවත් වෙනකොට එයාලා අපිට ඇනෙනවා වගේ. අපේ හිතට නිකන් ඇනෙනවා වගේ. ඒ වගේ බොහොම ප්‍රතිඵල ලැබෙන අපිට බොහොම ලාභදායක දේවල් ලැබෙන මිනිස්සු ඉන්නවා. අපිව සැනසෙන මිනිස්සු ඉන්නවා. අපිට මහා බරක් වගේ වෙන මිනිස්සු ඉන්නවා. අපිට හරි සැහැල්ලුවක් වගේ වෙන මිනිස්සු. මේ වගේ ගොඩක් කට්ටියත් එක්ක අපි ඉන්නකොට අපේ හිතත් ඒ මිනිස්සුත් එක්ක ජීවත් වෙනකොට ඒ පීඩාව සහ ඒ සහනයන් අපිට හොඳට අත්දකින්න පුළුවන්. කැලේ යනවා අපි අතරමං වෙලා. කටු ගස් තියෙනවා. විස ගස් තියෙනවා. එතකොට ගඳ ගහන ගස් තියෙනවා. ඒ කියන්නේ එතන පළ වැටිලා ඊළඟ සමහර දැන් ඔය දූවිරියන් වගේ උස ගස් එයා ලස්සන ඵලයක් නිර්මාණය කරලා හැබැයි ඒක ලේසියකට ගන්න නම් බෑ. ඒක ගන්න ගියාම කටුත් ඇනෙනවා. බැරිලාත් ඒ ගහයට ඉන්නවත් බෑ. ඒ වගේ ඵලය හොඳයි ඒ වුණාට ඒකත් එක්ක මහා කරදර දීලා තියෙන ගස් జాති තියෙනවා. හරිද? සමහර ඒවා තියෙනවා ඵල බර වෙලා පල්ලෙහාට නැමිච්ච ගස් තියෙනවා. ඖෂධ ගස් තියෙනවා. විස ගස් තියෙනවා. හරි. දැන් කැලේ අතරමං වෙලා යන කෙනාට මේ ගස් జాති ඔක්කොම හම්බෙනවා. කටු ගහක් ළඟින් යනකොට කටු ඇනෙනවා. හරිද? ඒතර ගඳ ගහක් ළඟින් යද්දි ඒ පැත්තම ගඳ දැනෙනවා. මම නිකන් අහනවා නුවන් මෙයා මේ ගමන යද්දි නැත්නම් ඒ කටු ගහක් ළඟ ගිහිලා කට්ටකුත් ඇරිලා පොඩ්ඩක් ඉස්සරහට ගියාට පස්සේ අර කටු ගහගෙන දාත්මිජි කාගෙන කටු හදලා නෙමේ ගහ මේක මහා විස කටු තියෙන ගහක් කියලා වෙලලා ඒ ගහ ගැන යම් කිසි ආකාරයක අදහසක් එනවද? තරහක් එනවද ගහත් එක්ක? නෑ. ඇයි? ඒ වැඩේ කරේ ඒ කටු හදාගත්ත එකේ අයිතිය ඒ ගහට නෑ. සුවඳ මල් හදාගත්ත එකේ අයිතිය ඒ සුවඳ මල් ගහටත් නෑ. ඒක දන්නවා අපි. ආය මතක් කරනවා. ඒක දන්නවා. කවුද දන්නේ? අපේ මානසිකාරය ඒක දන්නවා. ඒක හින්දා මොන જાතිය ගස් තිබුණත් මගේ මනසට නම් ප්‍රශ්නයක් නෑ. මං කටු ගහ ළඟින් යනකොට බේරිලා යනවා. විස ගහ ළඟින් යනකොට බේරිලා යනවා. හිතලම මං ආපු ගමන මං යන්න ඕනේ. මෙතන කටු ගස් තිබ්බට ඒවා කොහෙද කටු ගහ බලාගම මාත් එක කියලා කටු ගහට පැනලා කටු ඇනගෙන එහෙම නෑ ගානට මගැරලා යන්න දන්නවා. ඒ යනකොටත් මේ කටු ගහත් එක්ක මෙතන මාන්නයක් ඇති වෙන්නේ නැහැ. කටු ගහ දිනුව මම පෙරදුනා කියලා මාන්නයක් ඇති වෙන්නේ නැහැ. කැලේ ඒ වගේ දුෂ්කරතා විඳගෙන ඇවිදගෙන යන කෙනෙකුට ගස් එක්ක කිසි ප්‍රශ්නයක් නැහැ. මම නිකන් අහනවා ඔබතුමාගෙන් ලෝකේ ඉන්න සියලු මිනිසුන් ඇවිදින ගස් වගේ දැනෙන ස්වභාවයකට ආව මේ ලෝකෙ කොච්චර සුන්දර වේද? තමන් කොච්චර නිදහසේද ඉන්නේ කියන්නේ? කටු තියෙන මිනිස්සු, විස තියෙන මිනිස්සු, හරිද? ගඳ ගහන මිනිස්සු ඉන්නවා. හරිද? ඒ කටියත් එක්ක ගැටීමක් නෑ. ඇයි දන්නවා? මොකක්ද දන්නේ? පටිච්ච සමුප්පන්නවයි සිද්ධ වෙන්නේ කියලා. ඒ කියන්නේ මේ ගහේ බීජ කටු බීජයක් හින්දායි මේ කටු ගහක් නිර්මාණය වුනේ. ඒක කටු ගහට අයිති නෑ. අන්න ඒ වගේ බාහිර පරිසරයේ බලපෑම නිසායි මේ වගේ කටු සහිත සිතුවිලි තියෙන අනිත් පැයට ඇන්න සිතුවිලි තියෙන පුද්ගලෙ හැදුනේ. ඒක ප්‍රත්‍යක්ෂ වශයෙන්ම දන්නවා සෝවන් පුද්ගලයා. එතකොට මට නිකන් කියන්නේ ඒක හරියටම දන්නවා නම් අපිට අහවල් පුද්ගලයා අහවල් පුද්ගලයා කියලා ඒ පුද්ගලයාත් එක්ක ගැටීමක් ඇති වෙන්නේ නෑ. විතරක් නෙවෙයි මල් ගහට විශේෂ ස්තුතියක් කරන්න යන්නේ නැහැ. අනේ ලස්සන මල් වගේ අපුප්පලා තියෙනවා. හරි සුවඳේ බෑ අනේ මේ ගහ කියලා අපි කියන්න යන්නේ නැහැ. ඇයි ඒ ඉන්නේ ඒත් එහෙමයි. අනිත් පැත්තත් එහෙම ඇලිමක් ඇති වෙන්නේත් නැහැ. ඉතින් හිත කොච්චර සුන්දරද? ඒ වගේ මානසිකත්වයක් දැන් ඇති වෙලා නැති වුණාට මම මෙහෙම කියනකොට ඒ වගේ මානසිකත්වයක් ගැන හිතා ගන්න පුළුවන්ද වෙයිද? පුළුවන්. එහෙනම් අපි යා යුත්තේ එවැනි මානසික තත්ත්වයකට. එහෙමයි. හරි. ඉතින් එතකොට ඒක අරමුණු කරගෙන නුවන් ඒක දන්නවා. දැන් මම යන්න ඕනේ මෙන්න මේ වගේ තැනකට කියලා දන්නවා. හරි. ඒක අරමුණු කරගෙන පන්සිල් ගන්න. ඒක අරමුණු කරගෙන භාවනා කරන්න. ඒක අරමුණු කරගෙන පිළිවෙත් රකින්න. යමක් අරමුණු කරගෙනයි කරන්නේ. ඒකයි ආරම්භයේදීම ඉහළ තත්වය ගැන හොඳ දැනීමක් ඇති කරගන්න ඕනේ. ඉතින් අපි මේ වැඩසටහන් මාලාවේදී ගම් වශයෙන් ඒ ප්‍රදේශවලට කරලා කියන වැඩසටහන් තියෙනවා. තව
දින තුනක වැඩසටහන් තියෙනවා ඒරුණු ඒකුත් ආකාරයේ අපිට මේවා පිළිබඳ දැනුවත් වෙන්න පුළුවන් වැඩසටහන් මාලාවක් දීපප්‍රියාප්ත සිදු කරන්න බලාපොරොත්තු වෙනවානේ ඒ හැම තැනකදීම ඔන්න ඔය මානසිකත්වයේ ඉහළම තලයට ගන්න ඔය කියන සෝවාන් ඵලය පිළිබඳව දැනුවත් භාවයක් තියෙන්න ඕන සක්කාය දිට්ඨිය නැති කෙනෙක්ගේ මානසිකත්වය පිළිබඳව අදහසක් තියෙන්න ඕන අන්නේ අදහස ඇති වුණොත් තමයි අපිට ඉක්මනට එතෙන්ට යන්න ඕන කියලා හිතෙන්නේ එහෙමයි ඒක හින්දා උතනින් පටන් ගන්න කවිපද තියෙනවා මග හොඳට තිබේ නම් දැසත් හොඳට පෙනේ නම් කිමද පැඳිවල යන්නේ මම්මුලාව එකෙකුසේ කියලා අපේ හඳුනේ මෙතෙක් කල් අපි මම්මුලාවි වුණාසේ හතර අත ගියේ ගමනක් ඔබ වහන්සේ කියන්නේ යන තැන දැනගෙන යන්න පටන් ගමු කියලා අපි යන්නේ මෙතෙන්ට කියලා දැනගෙන ඒ තැනට යන්න මග හදාගමු කියලා ඇලීම් ගැටීම් නැති ලෝකයක් කොච්චර සුන්දර වේද කියලා මේ පැහැදිලි කිරීම් වලින් දැනෙනවා නම් ඒක ඇත්තටම අපේ ජීවිතරහම කොච්චර අපූර්ව වේද කියලා පුදුමාකාර මේ උපේක්ෂා සාගර සිටවිල්ලක් ඉන්නේ ඒකටත් ඇලෙන්නේ නැතුව ඉන්නයි මගේ හිත කියන්නේ අපේ හඳුනේ ඒත්කම අපේ හඳුනේ දැන් මේ විශේෂ නිර්දේශය මට අවසර දෙන්න මේ වචනයෙන් පාවිච්චි කරන්න මේ විශේෂ නිර්දේශම අපේ හඳුනේ සඳහන් කරනවා දැන් මේ කෙන විශේෂයෙන් මේ සෝවන් පලස්ත පුද්ගලයෙක්ගේ මානසිකත්වය නියත මිත්‍යා දෘෂ්ටිකේ මානසිකත්වය මෙතනින් ආරම්භ කරන්නේ මේ ඉහත මානසිකත්වයන් දෙක අතර විවිධ මානසික ස්වභාවයන් පෘථග්ජන පුද්ගලයාගේ මානසිකත්වය මේ ගැනත් දෙවෙනි මේ පළමු දේශනාවේ දෙවෙනි කොටස විදිහට විග්‍රහ කරනවා මොකක්ද අපේ හඳුනන්නේ මේ කියන්නේ මේ පැහැදිලි කිරීම මොකක්ද ඔව් බොහොම හරි නුවන් අතෙන්ට තව දෙයක් එකතු කරන්න ඕනේ කියලා මට හිතෙනවා ඒ ප්‍රශ්නෙට උත්තර දෙන්න ඉස්සෙල්ලා මොකද අපි ඉහළ මානසිකත්වයන් ගැන යම් කිසි අරමුණක් ඇති කරගන්න ඕනේ ඔය කියන ආත්ම දෘෂ්ටිය කියන එක නැති වෙන්න අපි පටිච්ච සම්පදා ධර්මය හරියටම ඉගෙන ගන්න ඕනේ එහෙමයි එතකොට පටිච්චසම්පාදයේ ධර්මයේ ඉගෙන ගද්දී ආකාර තුනක් තියෙනවා ඉගෙන ගන්න. මම මේ මතක් වෙච්ච දෙයක් කියන්න ඕන හින්දා. එකක් අපේ සූත්‍රාන්ත ක්‍රමයට පටිච්චසම්පාදයේ අපිට ඉගෙන ගන්න පුළුවන්. ඉගෙනගෙන ඔය කියන ආත්ම දෘෂ්ටිය නැති කර ගන්න පුළුවන්. ඊළඟට අභිධර්මයට අනුව පටිච්චසම්පාදයේ ඉගෙන ගන්න පුළුවන්. එහෙම කරන කෙනෙකුට ආත්ම දෘෂ්ටිය සියුම් වශයෙන්ම නැති වෙන්න හේතු සකස් වෙනවා. ඊළඟට පဋාහන ක්‍රමයට අභිධර්මයේ මේ පටිච්චසම්පාදයේ ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අද අපි මේ පළවෙනි වැඩසටහනේදී අපිට පොඩි වාසනාවක් ලැබුණා. ඔය කියන මම ඔකට කියන්නේ විෂය නිර්දේශ කියනට මාර්ග උපදේශණයේ කියන වඩා හොඳයි කියලා නේද? ඒ වචන භාවිතා කරා. එතකොට අපි මේකේ මේ ඔය ලයිස්තුව හදද්දි මාත්‍රකාලයිස්තුව හදද්දි ඔය අභිධර්ම ක්‍රමයට අපි පටිසම්පාදයේ ගැන සාකච්ඡා කළ යුතු තිබුණා. එහෙමයි. ඉතින් ඒ සඳහා මම කරුණු හොයද්දීනුවන් මට හම්බුණා එක ලස්සන දේශනාවක්. ඒ දේශනාව මම හිතන්නේ මම වාර 10කට වැඩි ඇහුව සැරින් සැරේ. හරිද? ඒ තමයි අපේ ගෞරවනීය දේශකයන් වහන්සේ නමක් තරුණ දිගණ සුගතවංශ ස්වාමීන් වහන්සේගේ පဋාණ දේශනා කියන ආරම්භක දේශනය. පဋාණ දේශනා දේශනා මාලාවක් සිද්ධ කරලා තිනවා. ඒකේ ආරම්භක දේශනය තමයි ඔකේ ඒකේ තියෙන ඔය ප්‍රිමද යම් විස්තරයක් යම් කොටසක. ඒ ටික මට හරියටම දැනුණා. ඊට පස්සේ මම මේ දේශනාව බොහෝ වාර ගානක් ඇහුවා. ඉතින් දැන් අපිට ඒ වගේ ඉහළ මානසිකත්වයක්, ඒ කියන්නේ මෙන්න මේ වගේ අවබෝධයකට අපි යන්න ඕන කියලා අදහසක් ඇති කරගන්න ඕන. ඒකින්ද මම මේ වැඩසටහනට අද දවසේ උන්වහන්සේ සම්බන්ධ කරගන්න පුංචි උත්සාහයක් ගත්තා. ඒක සාර්ථක වුණා. දැන් තව පැයක කාලයකින් අපිට දිගණ සුගතවංශ ස්වාමීන් වහන්සේගෙන් මේ දේශනාව ශ්‍රවණය කරන්න පුළුවන් අපි ආරාධනා කරේ උන්වහන්සේට ප්‍රත්‍යක්ෂ වැඩසටහනට පටිච්චසමුප්පාදය අභිධර්මයේ ඇසුරෙන් කොහොමද අපි විග්‍රහ කරගන්න පාර හදාගන්නේ කොහොමද කියලා. ඒ ගැන අපිට අවස්ථාවක් තියෙනවා ඒකත් කියලා ඉන්න උත්සාහ කරේ. මොකද මේ දේශනාව ආරම්භ වෙනකොට මට මේක පැහැදිලි කරනවට වැඩිය උන්වහන්සේට පහසුවක් වේවි. අපි ඇත්තටම ඉහළ බලාපොරොත්තු තියන්න කියලායි මම කියන්නේ. මට මේ ජීවිතේදී සෝවන් වෙන්න පුළුවන් කියන බලාපොරොත්තුව තියන්න. ඒක කරන්න පුළුවන් හින්දායි බුදුරජාණන් වහන්සේ ඒ ගැන දේශනා කළ තියෙන්නේ. බුදු පියාණන් වහන්සේගේම අනුශාසනාවේ තියෙනවා කුසලයේ වඩන්න. ඇයි මං කුසලයේ වඩන්න කියන්නේ? කුසලයේ වඩන්න පුළුවන් හින්දා බැයි නම් මම කියන්නේ නැහැ කියලා. බුදුහාමුදුරුවෝ දේශනා කරලා තියෙනවා. බැයි නම් කියන්නේ නැහැනේ. ඒක හින්දා අපි ඉහළ බලාපොරොත්තු තියමු. ඒ දේශනාවත් අපි අද දවසේ ශ්‍රවණය කරමු වැඩසටහනේදී. අහපු ප්‍රශ්නෙට උත්තර. ඒ කියන්නේ මේ නියත මිත්‍යා දෘෂ්ටිකයක් සහ සෝවාන් පලස්ත පුද්ගලයෙක් අතර නොයෙකුත් මානසිකත්වයන් තියෙනවා.
දැන් අපි පොඩ්ඩක් ප්‍රත්‍යවේක්ෂාවකටම යන්. මේක නේද? අපි දැන් යමක් කරන්න නම් ප්‍රතිඵලය දිහා යමක් නිවැරදි කරන්න නම් අපේ පින්වත්නි දැනට තියෙන ප්‍රතිඵලය දිහා නුවන් ඒක හරියට අවබෝධ කරගන්න ඕන. ඒ කියන්නේ දැනට අපේ හිතේ ක්‍රියාකාරීත්වය හැමෝම මං කොතනද ඉන්නේ කියලා. මමත් ඇතුළු, ඔබතුමාත් ඇතුළු. එතකොට ඒක ගැන විනිශ්චයකට එන්න නම් පළවෙනි අවවාදය ඉතාම සත්‍යවාදී වෙන්න ඕන. අපිට අනිත් අය අපි කැමති අය ඉන්නවනේ. අපි කැමති අය වැරදි කරපුවාම අපි ඒව සාධාරණීකරණය කරනවා. අපි අකමැති අය වැරදි කරපුවාම අපි ඒව වැඩිපුර උලුප්පලා දක්වනවා. ඒ වගේ ඡන්ද, දේශ, බය, මෝහ කියලා කියන සතර අගතියට යන ස්වභාවයක් තියෙනවා. අපි මේ ලෝකේ ඉන්න වැඩියෙන්ම කැමති පුද්ගලයා තමයි තමා. එකෙන්ද මම කරන සියලු වැරදි, මගේ අතින් සිද්ධ වෙන සියලු වැරදි, මගේ හිතේ දැනට තියෙන ස්වභාවයන් මම ඔක්කොම මමම සාධාරණීකරණය කරලා වහ ගන්නවා. හරිද? එහෙනම් මගේ වැරද්ද මෙතන සිද්ධ වෙන වැරද්ද මට අයිති නැති උපකරණයකින් සිද්ධ වෙන දෙයක් විදිහට දැනගෙන අපි මේක මේ හරියටම මෙතන තියෙන දේ විග්‍රහ කරගන්න ඕනේ. එහෙනම් පළවෙනිම ප්‍රශ්නෙට එනවාම ඕක තේරුම් කරවන්න. උපෝසත අට්ටාංග සීලය සමාදන් වුණා. නේද? අද උපෝසත අට්ටාංග සීලය සමාදන් වෙලා ඉන්නේ. එහෙමයි. එක මොහොතක් බලන්න මේක සමාදම් වෙනකොට මම මේ සීලය ආරක්ෂා කරනවාමයි කියන අදහස පළවෙනියෙන්ම ඒ අදහස ආවද පවාරණය කරන මොහොත දක්වා කිසිම සිල්පදයක් කඩන්න නැතුව මේක ආරක්ෂා කරනවා කියන අදහස ආවද කියලා ඔළුවත් හොල්ලලා මට පෙන්නන්න එපා. හරිද? තමන්ගේ ඇතුලෙන් හොල්ලලා අහන්න ඕනේ. හරිද? බලන්න ආරබන් එහෙම ආවනම් ඒකේ වටිනාකම දැනලා. හරිද? දෙක. මේ ආරක්ෂා කිරීම අර අපි කිව්වනේ සෝවන් ඵලය ගැන. ඒක හරී නිදහස් මානසිකත්වයක්නේ. නේද? දැන් අපි මේ ලෝකේ ජීවත් වෙනකොට වැරදි කරන සහ හොඳ කරන මිනිස්සුත් එක්ක බැඳිලා ඉන්නේ. දෙගොල්ලත් එක්ක බැඳිලා ඉන්නේ. ගැලවෙන්න බැරි වෙන්න, නිදහස් වෙන්න බැරි වෙන්න බැඳිලා. හැබැයි මැරෙනකොට අනේ අර දෙගොල්ලම ඔහේ ඔයාලගේ වැඩක් කරපු දෙන් කියලා දාලා යන්න වෙනවා. ඒකින්ද මම ඔකට අර තේරෙන භාෂාවෙන් කියන්නේ නුවන් මැරෙන්න කලින් පුළුවන් නම් අවුරුදු 5කටවත් ඉස්සෙල්ලා මැරෙන්න කියලා. එහෙමයි. භෞතිකව මැරෙන්න කලින් මැරෙන්න. එහෙමයි. ඒ කියන්නේ අර සියලු දේ අතහැරෙන්න. පැහැදිලිවම අතහැරෙන්න ඕනේ. අතහැරෙන්න කියන්නේ ගෙවල් දොරවල් දාලා යන්න කියන එක නෙමෙයි මේ කියන්නේ. බොඩි එක තියන්න ගෙදර. ඒක ප්‍රශ්නයක් නෑ. හරිද? මලමිනිය ගෙදර තියනවා වගේ මැරෙන්න කියලා මේ කියන්නේ. ඉතින් අන්න ඒ වගේ තත්වයකටපත් වෙන්න තමයි මම මේ අද විශේෂයෙන් උපෝසත අටාංග සීලය සමාදන් වෙන්නේ කියලා මතක තියාගන්න තියෙන උදාහරණ බෙහෙත් පෙත්ත අතට අරගෙන කවදාක්වත් අපි මේ බෙහෙත් පෙත්ත ගැන විශ්වාසයි නැහැ. මේ බෙහෙත් පෙත්ත නිසා මගේ පපුවේ කැක්කුම නැති වේවා, ඉසේ කැක්කුම නැති වේවා කියලා ප්‍රාර්ථනා කරගෙන බොන්නේ නැහැ. හැබැයි මේ බෙහෙත් පෙත්ත බොනකොට අපේ මනසට තියෙනවද නැද්ද පණිවිඩයක් මම මේක බොන්නේ මේක බීමෙන් මේ ලෙඩේ හොඳ වෙනවා කියලා නුවණ ඒ බෙහෙත් පෙත්ත බීමත් එක්ක යෙදිලාද අන්න ඒකයි ඥාන සම්ප්‍රයුක්ත කියලා කියන්නේ. අද දැන් උපෝසත අට්ටාංග සීලය සමාදන් වෙනකොට මෙන්න මේක මට අර වගේ මානසිකත්වයකට යන්න හේතු වෙනවා කියලා දැනගෙනද සමාදන් වුණේ? සමාදන් වෙනකලා ඒ සංඥාව ආවද? ඔය දෙක අපි පිරික්සමුකෝ මේ වෙලාවේ. එහෙමයි. ඇත්තටම ආවද කියලා. එහෙම ආවේ නැත්තම් මොකද කරන්න ඕන? ඔන්න ඔතෙන්ටයි පළවෙනි ප්‍රවේශය. එහෙමයි. එහෙම ආවේ නැත්තම් මොකද කරන්න? මොකද කරන්න ඕන කියලා දන්නවද? එහෙම ආවේ නැත්තම් එහෙම එන විදිහට හදන්න ගන්න. හරිද? එහෙනම් එහෙම එන විදිහට හැදුවොත් ඊළඟ වතාවෙදී මේ කුසලය ඥාන සම්ප්‍රයුක්ත වෙනවා. නේද? කුසලයක් ඥාන සම්ප්‍රයුක්ත වුණොත් තමයි ඒකෙන් ලොකුම ප්‍රයෝජනෙ තියෙන්නේ. චේතනාව ප්‍රබල වෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට නුවන් අපිව පිරික්සන්න ඕනේ. එහෙමයි. හරිද? දැන් අපි පොඩි ඇත්තම දැන් ඕකත් එහෙම තියාගෙන තව පොඩි පරීක්ෂණයකට යමු. ඒක දැම්මම කරමු. විනාඩි 5ක විතර කාලයක් යාවේ. හරි. හැමෝගෙම මම අහනවා
ඊයේ පෙරේදා තරහ ගියාද මොන හරි එකට? හරි. ඊයේ පෙරේදා මොන හරි එකට පොඩ්ඩක් හරි තරහ ගිහලා පරස වචනයක් කියුණාද? නෑ කියන්න බැරි තරමටම නේද කාටත් තියෙනවා. සතියක් විතර අතුරු කාලයක් ගතොත් තියෙනවා. ඕන කරන්නේ මෙන්න මේක. ඒ වෙලාවේ හෝ පස්සේ ආය මේ වගේ තරහක් එන්නේ නැති වෙන්න මගේ මානසිකත්වය හදන්න ඕනේ කියලා අදහසක් ආවද? හරිද? එක අදහසක් ආවද? දෙක ඒ අදහසට අදාළව ක්‍රියාත්මක වීමක් වුණාද කියලා විනාඩි 5ක් විමසන්න. හරිද? අපි විමසලා එතන එන්නේ ඒ විදිහට විමසීම් ගණනාවක් තියෙන මේ වැඩසටහන තුල. ඒ හින්දා එකක් අපි කරලා බලමු. එහෙමයි පැහැදිලි. මට ඊයේ පෙරේදා කොයි හරි වෙලාවක අධික තරහක් ආවද? ඊට පස්සේ මේ තරහ ආය මේ වගේ තරහක් එන්නේ නැති වෙන්න මගේ මනස හදන්න ඕනේ. හරිද? මනස හදන්න ඕනේ කියලා අදහසක් ආවද? හරිද? තරහක් ආවනම් ආය මේ වගේ තරහක් එන්නේ නැති වෙන්න මගේ මානසිකාරය හදන්න ඕනේ. ඒ අදහස ආවද? ඊට පස්සේ ක්‍රියාත්මක වුණාද? ඔකේ සමහර අයට ඒ අදහස එන්නේත් නැහැ. සමහර එන අය ඉන්නවා. එනවා එතනම ලොප් වෙනවා. එහෙමයි. ක්‍රියාත්මක භාවයට යන්නේ. ඒ කියන්නේ ඔය දෙක බලන්න ඕන අපි. හරිද? හරි. අපි විනාඩි 5ක කාලයක් ගමු. ඊටත් අඩු කාලයක්. හැමෝම බලන්න ඇස් දෙක පියාගෙන තරහ ආවනම් ආය ඒ වගේ තරහක් එන්නේ නැති වෙන විදිහට මට මානසිකත්වයක් ආවද? ඇවිල්ලා ඒක ක්‍රියාත්මක භාවයට ගියාද? ඒ කියන්නේ ඒකට මං ඒකට ඕන වැඩපිළිවෙල පටන් ගත්තද? ඔන්න ඔය දෙක පිරික්සලා බලන්න පොඩ්ඩක්.
හොඳයි මම හිතන්නේ ප්‍රමාණවත් කියලා ඔයනුවන් ඔය මානසිකත්ව දෙකක් එහෙමයි හරිද ඔතන තියෙනවා ආකාර තුනක් මේ බලන්න සමහර අයට තරහ යනවා තරහ ගියාට එයාලට ඒ තරහ ගියා කියලා ඒක වළක්වන්න ඕන එකක් ඒක නරක එකක් ඒක සිද්ධ නොවිය යුතු එකක් කියලා කිසිම අදහසක් එන්නේ නැහැ ඔය දෙක මානසිකත්වයයි හරි එතකොට ඒ මානසිකත්වයේ ඉන්න අය මෙතන ඉන්නවා ඒක මේ පහළ මානසිකත්වයක් කියලා මේ තමන් අයින් කරන්නත් එපා නැත්නම් නෑ මට එහෙම එකක් නෑ කියලා හිතන්නත් එපා මේක හරීම සත්‍යවාදීව බැලීමක් හරි මේ වැඩසටහන් මාලාවේ අපි ඉන්න තැන කොතනද කියලා අපි තේරුම් ගන්න ඕන පැහැදිලිවම තේරුම් අරගෙන එතන එතෙන්ට බෙහෙත් කරන්න ඕන ඒක එහෙම කරේ නැත්නම් අපි කොච්චර ලොකු ධර්ම කරුණු සාකච්ඡා කරත් දැන් මේ ඔය කියන මාර්ගෝපදේශකය තුලත් තියෙනවා මේ ලොකු ධර්ම කරුණු තියෙන දැන් අපි තව චුට්ටකිනුත් ලොකු ධර්ම කරුණු කතා කරන ඒවත් ඕනේ නමුත් අපි මෙතනදී ඉගෙන ගන්න ඕන දේ තමයි පොඩි ධර්ම කරුණක් හරි ප්‍රායෝගිකව යෙදෙන්න ඕන අපිට එතකොට එක මානසිකත්වයක් තමයි තරහ යනවා ඒ තරහ යෑම පිළිබඳව කිසිම පීඩාවක් කිසිම තරහ ගිය වෙලාවේ පීඩාවක් තියෙනවා තරහ යෑමේ පීඩාවක් තියෙනවා නමුත් මේක මේ නොවිය යුත්තක් වුණා කියන අදහසක්වත් එන්නේ නැති කට්ටිය ඉන්නවා ඒක තව කට්ටියකට ඒ අදහස එනවා අයියෝ මට තරහ ගියා හරිද නොවිය යුත්තක් වුණා කියලා අදහස එනවා හරිද ඒ අදහස ආවට ආය මේක නොවන තත්ත්වයට පත් කරගන්න ඕන කියලා අදහස එන්නේ නැහැ. ඔය තව එකක්. හරිද? තව කට්ටියක් ඉන්නවා නොවිය යුත්තක් වුණා කියන අදහස එනවා ආය මේක නොවන තත්ත්වයට පත් කරගන්න ඕන කියන අදහසත් එනවා. හැබැයි ඒක පොඩ්ඩක්වත් ක්‍රියාත්මක වෙන්නේ නැහැ ඒක. හරිද? ඒ කියන්නේ ආය තරහ එන්නේ නැත්නම් තත්ත්වයට පත් කරගන්න ඕන ඊට පස්සේ මෛත්‍රී භාවනාව වඩන්න ඕනේ නැත්නම් තවත් මොන හරි ආඝාත පටිවිණේ සූත්‍රයට අනුව හිත හදන්න ඕනේ කියලා ඒවා ක්‍රියාත්මක භාවයට යන්නේ නැහැ. හරිද? එතකොට එහෙම ක්‍රියාත්මක භාවයට යන්නේ නැති අය ක්‍රියාත්මක භාවයට යන විදිහට හදන්න ඕන. ඒ අතරවල තව කණ්ඩායමක් ඉන්නවා ක්‍රියාත්මක මේක නැති කරන්න ඕනේ කියලා ක්‍රියාත්මක භාවයටත් යන්න ඕනේ කියලා හිතෙනවා. මොකද්ද කරන්න ඕනේ කියලා එන්නේ නැහැ. මොකක්ද කරන්න ඕනේ කියලා එන්නේ නැහැ. එතකොට සමහර කට්ටියට මොකද්ද කරන්න ඕනේ කියලා එනවා ඒත් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඊට පස්සේ තව කට්ටියක් ඉන්නවා ක්‍රියාත්මක භාවයට යනවා දවස් 3යි. අකණ්ඩ දවස් 3කට මෙහා කඩාගෙන වැටෙනවා. තව කට්ටියක් ඉන්නවා දවස් 10කට මෙහා කඩාගෙන වැටෙනවා. තව කට්ටියක් ඉන්නවා අවසානයේ දක්වා යනවා ගොඩාක් පරක්කු වෙලා. හරි. තව කට්ටියක් ඉන්නවා අවසානයේ දක්වා යනවා ටික දවසකින් ආයෙ පිරිනවා. හරි. දැන් තේරෙනවද ඔය පුංචි ක්‍රියාව අපි මේ දැන් කරපු පුංචි ක්‍රියාව තුළ කොච්චර විවිධ මානසිකත්වයන් ක්‍රියාත්මක වෙනවද කියලා. එතකොට හැමෝම බලන්න උන තව ටිකක් වෙලා අරගෙන හරි මං කොතනද ඉන්නේ? ප්‍රශ්නේ තියෙනවා තව එකක් තියෙනවා. ඔය දැන් අර යන්තම්වත් අදහසක්වත් ආපු නැති කෙනා කියලා කියන්නේ තරහේ ආදීනව මොකක්වත් දන්නේ නැති කෙනා කියලා එක නෑනේ. එතන ඉඳලා මේ වගේ තත්වයන් වලට පත් වෙවි යනවා ඉස්සරහට. කාලෙක හොඳ තැනක ඉන්නවා ආය කාලෙක ආය මෙතෙන්ට බහිනවා හරිද එතකොට මම මේක උස්සගෙන තරහ කියන එක ස්ථීර වශයෙන්ම නැති වෙනකම්ම කියන தත්ත්වයට අරන් යන්න ඕන ඒ தත්ත්වයට ඕකම අරගෙන යන්න පුළුවන් නම් පුද්ගල වශයෙන් එන ඒ කියන්නේ අපි ඔය කියන මේ කාමරාග පටිග කියලා කියන තැන නෙවෙයි යම්කිසි පුද්ගලයෙක් කෙරෙහි අපිට තරහ එන එක සම්පූර්ණයෙන් ආයේ එන්නේ නැහැ කියන තැනට දැනගත්තා කියලා කියන්නේ ඒ එන ස්වභාවයම නැති වුණා කියන්නේ කෙනෙක් සුවන් වුණා කියන එක. එහෙමයි. එහෙනම් ඔන්න ඔය විශ්ලේෂණයත් එක්ක ඉස්සරහට යන්න පුළුවන් නම් කෙනෙක් ක්‍රමානුකූලව යන්නේ කොහෙද? අතෙන්ටමයි. මොකද එතෙන්ට අරගෙන යනකොට අනිකුත් ධර්ම කරුණු ටික ඕන වෙනවා. අන්තිමට පුද්ගල වාදයෙන් තරහ යන්නේ නැහැ. පටිසම්පාදේ අවබෝධ වෙන කෙනෙකුට. එහෙමයි. හරිද? ඉතින් ඔන්න ඔහොම මේක ප්‍රත්‍යක්ෂ කර බලන්න ඕනේ. ඉතින් ඉන්න තැන ඉඳලා දන්න ධර්ම කරුණ අරගෙන ඒක තමන්ව පිරික්සීමක් සිද්ධ කරගන්න ඕනේ. එහෙමයි අපි හඳුනන්නේ. දැන් මේ පැහැදිලි කිරීමත් එක්ක අපිට කොච්චර දුර යන්න පුළුවන්ද? ඉතාලම ප්‍රබල සහ ගැඹුරු හැබැයි සරල පැහැදිලි කිරීමක්. ඒ සරල පැහැදිලි කිරීමත් එක්ක අවංකව තමන් ඉන්නේ කොහෙද කියලා හිතුවත් අපි හඳුනන දැන් මේ
තමන් තමන්ට අවංක වුණාම ඇතිනේ. දැන් මම නම් ඉඳියේ මෙන්න මෙතන. ඔයා කොතනද කියලා තව කෙනෙක්ගෙන් අහනරත් වඩා මගේ එතන මම දැනගැනීම සහ මේ ඔබ වහන්සේ කියපු විදිහටම දැන් අපි කැමති අපි ඉන්න තැන ටිකක් වැඩියෙන් හිතන්න. මම ඉන්නේ පළමු තැන නෑ, මම දෙවෙනි තැන ඉන්නේ කියලා. එහෙම ආරම්භ කිරීම කිසිසේත්ම සුදුසු නෑ නේද අපේ හැමෝටම? අනිවාර්යයෙන්ම. ඒ මොකද බින්දුවටත් පල්ලෙහාට වැටෙන තරමට තමයි අපිට පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ මාව කඩාගෙන පල්ලෙහාට දාන්න මාන්නේ කියන එක අපේ ඇත්ත తත්වේ වහලා දානවා. හරිද? ඔය කියන කාරණාවලින් නුවන් ලොකුම හානිය වෙන්න පුළුවන් මෙතන ඉන්න සියලු දෙනාගේම ලොකුම හානිය වෙන්න පුළුවන් පුද්ගලයා තමයි මම. එහෙම. ඒක කියලා ඉන්න ඕනේනේ. ඇයි? මට හිතෙන්න පුළුවන් මේ මග පෙන්වීම කරන්නේ මම, මේක ඔය මාර්ගෝපදේශනය හැදුවේ මම, මේ වැඩ ඔක්කොම කරන්නේ මම. ඒක හින්දා ඔය කියන තත්වයන් වල මම ඉන්නේ ඉහළම තැනක කියලා විනිශ්චයකට ආවොත් යම් හේයකින් මට දිනු වෙන්න බැරුව යනවා. මේ මොකද ඔය සියලු දේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය. හරිද? එතකොට දැන් තේරුම් ගන්න මම දේශනා කරලත් මේක සකස් කරලා දීලත් මේ විදිහ දේවල් කියලත් මම එහෙම කරන්න පුළුවන් ওই මානසිකත්වයේ හදන්නේ නැතුව. එහෙනම් මගෙත් වගේ කීමක් තියෙනවා හදාගන්න. මං කොතනද කියලා මං බලා ගන්න ඕනේ. හරි, මගේ තරහ දිය වෙනවද මේ වෙනකොට? දිය වෙන විදිහට මම අවශ්‍ය වැටි කරලා තියෙන්නේ. එහෙම නැත්නම් ඒ தත්ත්වයට හදා ගන්න ඕනේ. ඒක හින්දා මේ කියන කතාව හරියටම හරි අපි ගැන අදි탁සේරුවක් ඇත්තටම තියාගත්තොත් අපිට දිනු වෙන්න බෑ. මේක කාටවත් කියන්න යන්න ඕනේ නෑ අර කියන වගේ. කියන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මම ඉන්නේ මෙන්න මේ වගේ පල්ලෙහා තත්ත්වයක. හාමුදුරුවෝ කිව්වා වගේ මට තරහ යනවා. ඇත්තට මට මේ තරහ අයින් කරන්න ඕනේ කියලා හිතිලවත් නැහනේ. මේ නොවිය යුත්තක් වුණා කියලා හිතිලවත් නැහනේ කියලා තවත් කෙනෙකුට කියන්න පුළුවන් නම් තමන් ගැන ඒක නරක නැහැ. ඇයි? ඒතර මාන්නේ තව ටිකක් අඩු වෙනවා. අයිති ඉස්සරහා ඉන්න කෙනාට පහසු වෙනවා. එතකොට එයා කියාවි මේ මාත්මේ කියන්නේ නැතුව හිටි මාත් එතනම තමයි ඉන්නේ කියලා. ඊට පස්සේ දෙන්නට එකතු වෙලා පුළුවන් ඒක හදන වැඩපිළිවෙලක් ගැන කතා කරන්න. ඒකින්ද ඔය කියන සත්‍යවාදී බව නම් මේ වැඩසටහන් මාලාවේ ඉතාම වැදගත් වෙනවා. ඉතාම වැදගත් වෙනවා. එහෙම අපි හඳුනන්නේ මේක අකණ්ඩ අනවරත අරගලයක් කරන වඩා මම කැමති උත්සාහයක් කියලා කියන්න. මේක අකණ්ඩව කළ යුතුයි සහ අනවරතව මේ වෙනුවෙන් කැපවිය යුතුයි සහ අවංක විය යුතුයි. දැන් ඔබ වහන්සේගේ පැහැදිලි කිරීමත් එක්ක ඇස් පියාගෙන බොහෝ දෙනෙක් මේක තමන් ගැන ප්‍රත්‍යක්ෂව කරනවා. මම පළවෙනි මිනිත්තු කිහිපෙම ඇස්සරගෙන මම ගැන ප්‍රත්‍යක්ෂව කරනවා අපි හඳුරන්නේ. ඒකට අපි ඉන්නේ කොහෙද කියලා අපිට ඇත්තටම දන්නවා. අපි කොතනද ඉන්නේ? අපි කොච්චර ධර්මය අහුවද? අපි කොච්චර ධර්මයත් එක්ක සම්බන්ධ වුණාද? හැබැයි පාර යද්දී වාහනයක් අපිව පහු කරද්දී අපිට ඒ ධර්මය අමතක වුණා නේද කියලා, මෙතෙන්ට එනකොටත් අපිට එහෙම වුණා නේද කියලා එහෙම හිතන අවස්ථා බොහොමයක් තියෙනවා. ඒකෙ හින්දා ගොඩක් දේවල් අපිට කරන්න තියෙවි. අපි හැමෝම දැන් ඔබ වහන්සේ පැහැදිලි කළා මේ අද දවසේ මේ පළමු වැඩසටහන, ප්‍රථම වැඩසටහන දිගන අපේ ස්වාමින් වහන්සේ වැඩම කිරීමට නියමිතයි. ඒ වගේම අද දවසේ මොකද්ද වෙන්නේ? දැන් කුතුහලයේ ඉන්නේ. දැන් මෙතනින් එහාට මොනවාද වෙන්නේ? ඒ ගැන දැනගන්න ඕනේ අපි හැමෝටනේ. ඔව්. පළවෙනි වැඩසටහනේදීම අපි දැන් ඔయితත් වැඩිය පහළ තත්ත්වයන් තියෙනවා අපිට කතා කරන්න ඕනේ. මේ ඇත්තට අපි මොන දෙමු? හරිද? මේ ඇත්ත තමයි, එකක් තමයි අපි අතින් කර්මපත සිද්ධ වෙන්න පුළුවන් වන්. අපි මෙහෙම හිටියට අපි මෙහෙම එකතු වෙලා ඇත්තටම අපිට උවමනාවක් තියෙන හින්දා එකතු වෙන්නේ. හරිද? එකතු වුණාට අපි අතින් මදුරුව මැරෙන්න පුළුවන්. සත්තු මැරෙන්න පුළුවන්. මදුරුව කියන්නේ සතෙක්. මම ඒ පුංචි මේකා කිව්වේ මදුරුව වැනි සත්තු පවා මැරෙන්න පුළුවන්, කෘමි සත්තු පවා මැරෙන්න පුළුවන්. හොරකම් කරන තත්ත්වයකට හිත යන්නත් පුළුවන්. මේ මෙහෙම හිටියට එහෙම වෙනවා. හරිද? අදාළ පරිසර නිර්මාණය වෙනකොට සමහර වෙලාවට ඇත්තටම මිනිසුන්ට මම කියන්නේ බනින්න එපා විශ්පිරලෙනවා කියලා. අපි හරියට කියනවා එයා මේ ඒ තැනේ හැටියට ඉන්නේ කියලා කියන්න එපා. ඒක තමයි ස්වභාවයේ හිටවල. සාන්ත පුද්ගලයෝ ළඟට ගියාම හිත සාන්ත වෙන අතර වාරේ විෂම පුද්ගලයෝ විෂම පරිසර වලට ගියාම හිත විෂම වෙන එක හිටවල ස්වභාවයක්. ඒක නිසා කාමයේ වර්ධවා හැසිරෙන මට්ටමකට හේතු සකස් වෙන පරිසරයකට කාවහරි වැටුනොත් එතෙන්ට ඇදිලා යන්න පුළුවන්. ඕන තරම් පුළුවන්. හරිද? ඊට පස්සේ ආ දැඩි අදිෂ්ඨාන අර ගන්නවා මම මේක ආය කවදාවත් කරන්නේ නැහැ කියලා ආය කෙරෙනවා. ආය අර ගන්නවා පරුස වචනත් එහෙමයි, කේලනොත් එහෙමයි, බොරුත් එහෙමයි, හිස් වචනත් එහෙමයි. ඕන තරම් තමන්ගේ හිතෙන් අහලා බැලුවොත් එහෙම
හිත කියාවි කොයි තරම්නම් මම උත්සාහයක් කරන් තියෙනවද කියලා සමහර අය මේනකොට පෙරදිලා ඉන්නේ නුවන් පෙරදිලා කියන තමන්ටම පෙරදිලා තීරණ අරගෙන මට මේක කරන්න බෑ මට කවදාකවත් සිල් රකින්න පුළුවන් කෙනෙක් නෙවෙයි හරිද එහෙම තීරණ පවා අරගෙන තමන්ගේ ආත්ම ශක්තිය කියලා අපි කතා කරන සම්මුතිය කතා කරන ආත්ම ශක්තියට හානි කරගෙන තියෙනවා හරි ඒක නිසා ඒවා අද දවසේ පිරික්සන්න ඕනේ විශේෂයෙන් කර්මපත ගැන තනියම පිරික්සන්න අවස්ථාවක් අද දවසේ ගන්න ඕනේ මගේ අතින් ප්‍රාණඝාත සිද්ධ වෙනවද එක දෙක ප්‍රාණඝාත සිද්ධ වුණාම මට රිදෙනවද ඒව තනියම පිරික්සලා බලන්න ඕනේ ඒකලා තමන් කොහෙද ඉන්නේ කියලා අපි ඒවට ලිඛිතවම අවස්ථාව දෙන්නම් ඒ කියන්නේ ලිඛිතව ලියාගෙනම මේ වැඩේ කරන්න අවස්ථාව දෙනවද දවසේ එතකොට අපි කොතනද ඉන්නේ කියලා කෙටියෙන් කියනවා සීල විසුද්ධිය කියන ස්ථාවර මානසික තත්ත්වයක් ඒක ස්ථාවර කියන්නේ ආපහු පිරිහෙනවා යම්කිසි ආකාරයක විනිශ්චයක් ඇති කරගන්න පුළුවන් මානසිකත්වයක් එතෙන්ට යන්න අවශ්‍ය කරන මානසිකත්වය මගේ තුල තියෙනවද කියන එක පිරික්සන්න ඕන කර්මපත සිද්ධ නොවන තත්ත්වයට පත් කරගන්න ඒක ඉතාම වැදගත් දෙයක් ඉතාමත්ම වැදගත් දෙයක් එතකොට දැන් ඔතනදී අර අපි හැමදාම කතා කරන මූලික කරගන්න ඕනද කාරණාවක් තියෙනවා මම මේක මෙහෙම කියන්නම්කෝ ඔබතුමාගේ කකුල් හිරිවැටල නැහැනේ මේ යටිපතුල් තාම නැහැ නේද එහෙම වෙන්න පුළුවන් කකුල හිරිවැටල තියෙන කෙනෙක්ගේ යටිපතුලට අපි හිතමු කට්ටක් යනවා කියලා නිදිගුම්බ කට්ටක් යනවා කියලා පොඩි එයා ගලවන්න පොඩ්ඩක්වත් උත්සාහයක් නැහැ ඇයි ඒ දැනෙන්නේ නැහැ එහෙනම් කට්ටක් ඇවුනා කියලා දැනෙච්ච මිනිහෙකුට රිදෙන මිනිහෙකුට තමයි ඒක ගලවන්න ඕනේ කියලා අදහසක් තියෙන්නේ. ඒ වගේ ප්‍රාණඝාත කෙරිච්ච කෙනෙකුට හොරකම් කෙරිච්ච කෙනෙකුට බොරු කියපු කෙනෙකුට කාමයේ වර්ධව හැසිරිච්ච කෙනෙකුට මේ වැරද්ද කෙරුණාට පස්සේ ඒක නිසා රිදෙන මානසිකත්වය තියෙනවා. ඒක එක මානසිකත්වයක්. එහෙමයි. මේ මානසිකත්වය හැදුනට පස්සේ එයාට හොඳට රිදෙනවා. අන්න එහෙම රිදුනොත් එයාට අදහසක් එනවා කට ගලවන්න ඕන කියලා. ගලවනකම් ඉවසILLක් නැහැ. නේද අර කකුල රිදුනොත් කට ගලවන්න ඕන වගේ මේක ගලවන්න ඕන. ප්‍රාණඝාත සිද්ධ වෙන ස්වභාවය මගේ හිතේ තියෙනවා. ඒක ආයේ නොවන තත්වයකට හදන්න ඕන කියලා හොඳට රිදිච්ච කෙනෙකුට තමයි අදහස එන්නේ. එහෙනම් රිදෙන්නේ නැත්නම් රිදෙන තත්වයට පත් වෙනවා. හදා ගන්න ඕන. ඒක නිසා ඔන්න ඔය කර්මපත පිළිබඳව විමසා බලමින් තමන්ගේ මානසිකත්වය කොතනද කියලා බලා ගන්න ඕනේ. මම ඒක පියවර කීපෙම ලියලම දෙනවා. ඒ කියන්නේ ලියා ගන්නටම දෙනවා. ඒකෙදි තව බැලිය යුතුව දැන් අර මෛත්‍රී භාවනාව මෛත්‍රිය ගැන කතා කරද්දී කරා වගේම පාණාතිපාතා වේරමණී කියන එක මගේ ළඟ හැදිලා නැහැ. හරිද? ප්‍රාණඝාත සිද්ධ වෙලා මට එකක් රිදෙනවා. ඊට පස්සේ සමහර අයට රිදෙන්නේ නැහැ. සමහර අයට රිදෙනවා. රිදෙන අයගෙන් සමහර අයට මේක අයින් කරන්න ඕනේ කියලා අදහස එනවා. අදහස ආවට කොහොමද අයින් කරන්න කියලා දන්නේ නැහැ. එහෙමයි. හරියට අපිට අසනීපයක් හැදුනහම සහ වෛද්‍යවරයෙකුට අසනීපයක් හැදුනහම වගේ. අපිට අසනීපයක් හැදුනහම හොඳ කරගන්න ඕනේ කියලා අදහස තියෙනවා. ඒක හින්දා රිදෙනවා. මං යන්න ඕන අහගන්න මොනවද බොන්න ඕන බෙහෙත් කියලා. මගේ මනසට කරගන්න ඕන දේ එන්නේ නැහැ. ඇයි එන්නේ නැත්තේ? දන්නේ නැහැ. ඇත්තරයි. පොඩි දෙයක් තියෙන්නේ දන්නේ නැහැ. එහෙනම් පාණාතිපාතා වේරමණී කියන එක උපද්දවන්නේ කොහොමද කියලා දන්නේ නැත්තම් එයාට දැනගන්න. ඒ මානසිකත්වය එන්නේ නැහැ. එහෙනම් ඒ මානසිකත්වය එන්න නම් දැනගන්න ඕන. හා. එහෙනම් එයාට කරන්න වැඩක් තියෙනවා. හරිද? මේක න්‍යාය ධර්මයක්. හරිද? මේක ප්‍රායෝගිකව මානසිකත්වයට තට්ටු කරන වැඩපිළිවෙළක් ප්‍රත්‍යවේක්ෂාව කියලා කියන්නේ. තමන් පිළිබඳව පැහැදිලිවම බලන්න කාමයේ වර්ධව හැසිරීමේ අදහස නැත්නම් කාමයේ වර්ධව හැසිරීමක් සිද්ධ වුණා මට රිදුනද රිදුනේ නැත්නම් රිදෙන විදිහට හදන්න ඕනේ එක හරිද ඊට පස්සේ රිදුනා නම් ඒකෙන් වැළකීම සඳහා අදහස ආවද කියලා බලන්න ඕනේ ඒ අදහසත් ආවා නම් ඒක ආයේ නොවන විදිහට සකස් කරන වැඩපිළිවෙල මගේ මනසින් මට ගලාගෙන ආවද මෙන්න මෙහෙමයි මේක කරන්න කියලා ගලාගෙන ආවද කියලා බලන්න ඕනේ. ඒ ගලාගෙන ආවනම් ඊට පස්සේ ඒක ක්‍රියාත්මක කරන්න ඕන වීරිය මගේ අතින් යෙදුනද? අරක කරන්න ඕන කියලා ඉන්නවනේ. ඒක මොහොතකටවත් ඉඳ ගන්න නැහැ. කොහොම හරි මගහරිනවා. කෙරෙන්නේ නැහැ. කෙරුණා නම් හරිද? ඊළඟට බලන්න ඕනේ
මේක දවස් දෙක තුනක් කරලා අතහැරිනවද? දවස් දෙක තුනක් කරලා අතහැරිුනේ නැත්නම් බලන්න ඕනේ දවස් 10ක් විතර ගිහිල්ලා අතහැරිනවා. ඊළඟට මේක අතාරින්නේ නැහැ කරනවා. කරාට මේක කොහොමද අවාරයට පොල් වැටෙනවා වගේ. වැඩේ කරනවා ඉතින් බොහොම හිමින්. එහෙමද බලන්න ඕනේ. ඊට පස්සේ ඒක අවසානය දක්වා කරනවා කාලෙකට. කරලා අවසානය ආවට පස්සේ රඳව ගන්නෑ. ආපහු බින්දුවටම පිරීලා ආන් මුකුත් උනේ නැහැ වගේ ඉන්න ස්වභාවයක් තියෙනවා. එහෙම වුණාද කියලා බලන්න ඕනේ. අන්න එහෙම අපි මේ කර්මපත වලට ඉස්සෙල්ලාම මේ කර්මපතයන් කෙරෙහි ඔන්න ඔය සැබෑම ඕකට මම කියන්නේ ඉතින් මට කියන්න වචන නැහැ නුවන්. ඕකට ඉතින් කියන්නේ අර අමුවේ පහර දෙමු කියලා. හිතේ උපදින කෙලෙස් වලට අමුවේ කියන්නේ අල්ලගෙන කුදලලා බෙල්ලෙන් අල්ලලා හරියටම අඳුර ගන්න ඕන. අපි වංචා කරගන්න බෑ. අපි බොරු කරගන්න බෑ. ඒකට ආය මගේ අතින් කියවෙන වචනයක් තමයි අර සත්‍යවාදී බවට කියවෙන්නේ මහ පොළොවේ හිටගමු. කෙලින් හිටගමු කියලා. ඒ කියන්නේ ඇත්ත දකිමු. කාගේ ඇත්තද? මගේ ඇත්ත දකිමු. නැත්තම් අපි කොච්චරවත් භාවනා වැඩසටහන් වල සම්බන්ධ වේවි, බණ අසාවි, තව ගොඩාක් දේවල් කරાવી, පැහැදිලිවම මගේ මානසිකත්වයට උත්තර බඳින්නේ නැති වුණොත් නේද ලොකු ගැටලුවක්. ඒකින්ද එකවන්න අපි දැඩි තීරණයක් අරගෙන හරිද? එකම තීරණයක ඉඳලා ඉතාම දැඩිව මේ ක්‍රියාව කරන්න පටන් ගමු කියලා තමයි කියන්නේ. එහෙමයි අපි හඳුනන්නේ. මං ගැන වැඩිපුරම දන්නේ මම ඇරෙන්න වෙන කවුද කියලානේ අපි අහලා තියෙන්නේ. මං ගැන දන්නේ මම දන්න හින්දා මම්ම මං ඉන්න තැනින් පටන් ගන්න එක තමයි වඩාත්ම සුදුසු කාරණාව. සහ මම මට අවංක වෙන තරමට මට යන්න තින තැන හරි නිවැරදිව යා ගන්න පුළුවන් වෙවි. මං කියන්නේ මං ගැන. දැන් ඔබට බාරයි ඔබ ගැන හිතන්නට. ඒ ආරාධනාවත් එක්ක අපි හැමෝම දැන් දේශනා ඇතුළෙත් ඇහුණා, විශේෂයෙන් මහසය අස්සලදිත් අපිට ඇහුණා. ප්‍රහාණ සංඥාව ගැනත් ඔබ වහන්සේ සඳහන් කරනවා. ඒ ගැනත් කෙටි පැහැදිලි කිරීමක් ගන්න කැමතියි අපි හැමෝම. නාදිවාසේති පජහති විනෝදේති භ්‍යාන්ති කරවෝති අනුභවං ගමේති. මේවා සුපුරුදු වචන වෙන්න ඕනේ. හරිද? ඊළඟට ප්‍රහාණ සංඥාව ආරම්භ කරන්නේ යම් කිසි ආකාරයක අපිට කාම විතක්කයක්, ව්‍යාපාද විතක්කයක්, විහිංසා විතක්කයක් ආවොත්. හරිද? ඒත් එක්කම නොයේකුත් ආකාරයේ අකුසල ධර්මයක් ආවොත්. ඒ විවිධ අකුසල ධර්මයක් ආවොත් අන්න ඒක අපේ පින්නත්නි ඒකට පළවෙනි බෙහෙත තමයි තදාංග ප්‍රහාණය. ඒ කියන්නේ නුවන් මෛත්‍රිය තරහ වෙනවට. දැන් මම උදාහරණයක් කියන්නම්කෝ. මම යනවා ගමේ ඇවිදගෙන යනකොට හිටපු ගොඩක් දුප්පත්ව හිටපු කෙනෙක් ලස්සන ගෙයක් හදලා තියනවා දකින්නවා. කාර් එකකුත් පල්ලෙහ නවත්තලා තියනවා. මම යාළුවෙක් එක්ක යන්නේ ඇවිදගෙන. යනකොට මගේ පැත්තෙන් මම කියනවා මේ අර යාළුවට, මෙයාලා මෙහෙම හිටියට ඉස්සර හිටිය හිටිය දන්නවා, මෙහෙමයි හිටියේ කියලා. මම නිකන්වත් බලන්නේ ඇයි මං එහෙම කිව්වේ කියලා. අරක දැකලා මට රිදිල්ලක් එනවා. ඇතුලෙන් එන ඒ රිදිල්ල නවත්තා ගන්න ඒ රිදිල්ල අමාරු හින්දා තව කෙනෙකුට මේක කියපුවාම හරි. ඒ රිදිල්ල එන්නේ ඒක ධර්මතාවයක් ඉපදිලා. ඒ ධර්මතාවයට කියනවා ඊරිසියාව කියලා. හරි. අමාරු එකක් ඒක. ඉතින් Tamanට හරි අමාරු එකක්. මේ ඊරිසියාව කියන එක නවත්තන්න අපේ හිතේ උපද්දවන්න ඕන ධර්මතාවයක් තියෙනවා. ඒකට කියනවා මුදිතාව කියලා. ඒක උපද්දවුවට පස්සේ නුවන් ඔය ගේ ළඟින් යද්දී හරි සැහැල්ලුවක් දැනෙනවා. අනේ අපි කවුරු හරි කෙනෙක් සැප විඳිනවානේ, මේ කට්ටිය දැන් සැපට ඉන්නවානේ, කොච්චර දෙයක්ද කියලා අපේ හිත සතුටෙන් පිරෙනවා. අන්න ඒ ඊරිසියාව අභිබවා මුදිතාව එන විදිහට සකස් කර ගැනීමට කියනවා තදාංග ප්‍රහාණය කියලා. හරිද? එතකොට දැන් තමයි ඔන්න ඔය ප්‍රශ්නෙට එන්නේ. ඊරිසියාව ආපු කෙනාට හිතුනොත් නේද මම මේ ඊරිසියාව වෙනකොට මුදිතාව හදාගන්න ඕනේ කියලා? හිතුනොත් නේද තදාංග වශයෙන් මේක අයින් කරගන්න ඕනේ කියලා හිතුනොත් නේද ඒක කරන්නේ නේද? හිතෙන්ද නම්
මේ දෙක පිළිබඳව අදහසක් තියෙන්න ඕනද නැද්ද? මොකද්ද? ඊරිසියාව සහ මුදිතාව කොන් දෙකක් නේද? මේක වෙනුවට මේක දාන්න පුළුවන්. හරිද? මේක වෙනුවට මේක දාන්න පුළුවන් කියලා අදහසක් තියෙන්න ඕනේ. ඊට පස්සේ මේක මාරු කරන්න ඕනේ කියලා සංඥාවක් එන්න ඕනේ. එහෙමයි. නේද? මේ වෙනුවට මේක හදන්න ඕනේ කියලා සංඥාවක් එන්න ඕනේ. තේරෙනවද? ඒක ආවේ නැත්තම් කවුරු හරි හදයිද? නැහැ. ආන්ගේ සංඥාව තමයි ඊරිසියාව ප්‍රහාණය කරන්න ඕනේ, ප්‍රහාණය කරන්න ඕනේ, ප්‍රහාණය කරන්න ඕනේ කියලා එන සංඥාවට අපි කියනවා ප්‍රහාණ සංඥාව කියලා. එහෙමයි ප්‍රහාණය. අපි හඳුරන්නේ මේ අපිනේ දන්නේ ඒගොල්ලෝ හිටපු හැටි කියනට වඩා මමනේ දන්නේ මම හිටපු හැටි, මමනේ දන්නේ දැන් මම ඉන්න හැටි කියා ගන්න තමා දැන් මට ඕනේ කියලායි මට හිතෙන්නේ. අපේ හැමතරනේ අද දවසේ දිගු ආරම්භයක් ලබන්නේ. මේක සුවිශේෂී ආරම්භයක්. අද වැඩසටහනේ ආරම්භයත් වෙනස් වුණා. සාකච්ඡාවකින් මේ වැඩසටහන ආරම්භ වෙන්නේ සහ අපි මේ වැඩසටහන පිළිබඳව අපේ හැමතරනේ පසුගිය පොය දිනේ දැනුවත් කිරීම කළා. අපි 28 වෙනිදා මේ වැඩසටහන ආරම්භ කරනවා සහ මේ වැඩසටහන මෙතෙන් සිට ඉස්සරහට යනවා කියලා. දැන් අදින් පටන් ගන්න මේ වැඩසටහන ඇතුලේ අකණ්ඩව යන වැඩසටහනක් අපේ හැමතරනේ සහ මේ වැඩසටහනත් එක්ක බද්ධ වෙන්න ඕනේ. කාට හරි කෙනෙක්ට කොහේ හරි තැනක් මග ඇරුණොත් සහ අද දවසේ ඉන්න බැරි වෙච්ච කෙනෙක්, අද දවසේ මේ දේශනාව අහන්න බැරි වෙන කෙනෙක්, වෙන තැනකින් මේ දේශනාව පසු අහලා එකතු වුණොත් දැන් එහෙම මැදින් එන්න බැයිද? නැත්නම් අපේ හැමතරනේ මට අවශ්‍ය මේක අකණ්ඩව ඉන්න ඕනේද? මොකද්ද මෙතෙන්ද වෙන්න ඕනේ අපේ හැමතරනේ? කොතනින් පටන් ගත්තත් ඇත්තටම පුළුවන්. වෙසක් පොහොය දවසේ අපේ සම්පූර්ණ රුවන්වැලි සෑය ළඟ කරපු දේශනාවේ පළවෙනි දවසේ දේශනාව විකාශනය වෙනවා. ඊට අමතරව ජයරූපවාහිනියේ දෛනිකව ප්‍රත්‍යවේක්ෂා දේශනා මාලාවක් සිද්ධ වෙනවා. ඒක මොකද මේ වෙලාවේ නුවන් අපි කර යුතු දේ තමයි උවමනාව තියෙන කෙනාට වැඩියෙන් වැඩියෙන් ඇහෙන්න සහ ප්‍රතිපත්ති ආරක්ෂා කරන්න ඕන කරුණු පුළුවන් තරම් පැහැදිලි කරන එක. මේක ධර්ම කරුණු ගොඩක් කතා කරන එක නෙවෙයි මේ. එතකොට ඒ දේශනා මාලාවේ උදෑසන 7ට විතරක් නෙවෙයි ඒ දේශනාවම රෑ 9ටත් අහන්න පුළුවන් විදිහට එක දවසේ වාර දෙකක් ඒ දේශනාව අහන්න පුළුවන් විදිහට ඒක විකාශනය කරන්න ජයරූපවාහිනී අධ්‍යක්ෂක මණ්ඩලය තීරණය කළා තිනවා. ඒක එහෙම කරන්න ඕනි කියලා. එතකොට එකම දේශනාව දවසේ දෙවතාවක් අහන්න පුළුවන්, එකක් මගරනොත් එකක් තියෙනවා. ඊට අමතරව ඔය අපි ලබා දෙනවා මාතෘකාවන්, ඔය දේශනා මාලාවට ඔය මාර්ගෝපදේශණයට අදාළව තියෙන මාතෘකාවන්, ඕන තැනකින් තියෙන මාතෘකාවකින් තමන්ගේ ප්‍රදේශයේ ධර්ම දේශනාවක් සිද්ධ කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ සඳහා ඉල්ලුම් කරපුවාම මාතෘකාව ලබා ගන්න පුළුවන්. ඊළඟට මේ වගේ එක් දින වැඩසටහන්, මේ පළවෙනි එක් දින වැඩසටහන, මේක ලේබල් වෙනවා පළමු එක් දින වැඩසටහන කියලා. හරිද? මේ වගේ එක් දින වැඩසටහනක් තමන්ගේ ප්‍රදේශයේ කොහේ හරි පවත්වන්න පුළුවන්. එතකොට අපි ජයරූපවාහිනිය මගින් දැනුම් දෙනවා එක් දින වැඩසටහනක් මෙන්න අහවල් තැන තියෙනවෝ කියලා. එහෙනම් පළවෙනි එක තියෙනවා කියලා. එතකොට අන්න පළවෙනි එකට මේක මග ඇරිච්ච කෙනෙකුට පළවෙනි එකක් හොයාගෙන යන්න පුළුවන් වෙන තැනක. හරිද? ඉතින් ඔන්න ඔය විදිහට මග හැරෙන්නේ. ඊට අමතරව නුවන් දැන් අද අපි ගෞරවනීය ස්වාමීන් වහන්සේ අපිත් එක්ක සම්බන්ධ වෙනවා වගේ මේ පිරිසක් නේවාසිකව හෝ අනේවාසිකව දින තුනක්, ඒ කියන්නේ අපේ වැඩසටහන ඉවර වෙන වෙලාවට ගෙදර ගිහිල්ලා අපහු උදේ එන්න පුළුවන් නම් ප්‍රශ්නයක් නැහැ. ඒ වගේ දින තුනක අකණ්ඩ වැඩසටහනක් දින තුනක් පුරාවට ඒ වැඩසටහනේදී මේ වගේ නෙවෙයි මිට වැඩිය ස්වාමීන් වහන්සේලාට ගොඩක් සමීප වෙලා තමන්ගේ ප්‍රශ්න කතා කරලා ඊළඟට විවිධ ස්වාමීන් වහන්සේලා අපිට මේ ඔය මාර්ගෝපදේශණයට අදාළව තියෙන මාතෘකා යටතේ දේශනා ශ්‍රවණය කරන්න, ධර්ම සාකච්ඡා සිද්ධ කරන්න, ඒවට අපි කියන්නේ ප්‍රත්‍යවේක්ෂා ධර්ම මණ්ඩපය කියලා දින තුනක වැඩසටහන් සිද්ධ කරනවා. මේ වගේ විවිධ වැඩසටහන් ඒවා ඔක්කොම අපි දැනුවත් කිරීම කරනවා. ඉතින් මේක කොහේ හරි තැනකින් මේ තල්ලුවට මේ අපි කොහොම හරි කරලා පිරිසක් එකතු වෙලා මේ දාන තල්ලුව මොකද්ද? මේ දාන තල්ලුව කොහොම හරි කඩයිම පැනගන්න. එහෙමයි. හරිද? කොහොම හරි අතෙන්ට තල්ලුවෙන්ට කොතෙන්ටද නැවත සතර පායේ උපදින්නේ නැති, නැවත නියත මිත්‍යා දෘෂ්ටියකට වැටෙන්නේ නැති, හරිද? සක්කාය දිට්ඨිය නැති කරගන්න වැඩපිළිවෙලට කොහොම හරි තල්ලු වෙන්න කියන මේ තැනට දාන්න හදන මේ අලබා දෙන්න හදන මේ තල්ලුවට ඔය රැල්ලට නැත්තම් ඔය ඒ
බලයටම වැටිලා තල්ලු වෙලාම යන්න. එහෙම අපේ හඳුරන්නේ මේ සුවිශේෂී ආරම්භයක් කිසිදු මොහොතක මගහැරීමකින් තොරව සහ ඔබට අවස්ථාවන් බහුලව ලබා දෙමින් මේ මග යන්නට අවශ්‍ය වැඩිම අවස්ථාව ලබා දෙන. දැන් අපේ හඳුරන්නේ පළමු එක් දින වැඩසටහන, ප්‍රථම එක් දින වැඩසටහන ප්‍රත්‍යක්ෂ වැඩසටහන් මාලාවේ අද මෙතන ඉන්න කට්ටියට වගේම මේ ඉන්න හැම දෙනාටම වගේම ජයරූපාණි හරහා මේ ලෝකයේ පුරා ඉන්න මේ වැඩසටහනත් එක්ක තන හැම කෙනෙක්ටම මේක නරඹන්න අවස්ථාව දෙනවා. මග හැරගන්නේ නැතුව ජයරූපාණි මේක විකාශනය කරනවා. විකාශනය කරන්න විශේෂයෙන්ම දායකත්වය, විකාශන දායකත්වය ගැන කටයුතු කරනවා ඇමරිකාවේ පදිංචි විජිතා පලිහක්කාර මෑණියන් ඇතුළු කල්යාණ මිත්‍ර පිරිවරක් විසින්. අපි ඔබව ඉතාම ගෞරවයෙන් සිහිපත් කරනවා. පළමු වැඩසටහන පිළිබඳව දැනුවත් කරලා ඉතාම කෙටි කාලයකින් මේ දායකත්වය භාරගෙන සහ විශේෂයෙන් මේ අපිට ඇහෙන මේ බණපද ටික මේ මග මුළු ලෝකෙටම ඇසෙන විදිහට, මුළු ලෝකයෙන් පිරිසට මේක දැනෙන විදිහට අපිට විකාශනය කරන දායකත්වය සැපෙව්වට බොහොමත්ම ස්තුතියි. ඇමරිකාවේ පදිංචි විජිතා පලිහක්කාර මෑණියන් ඇතුළු කල්යාණ මිත්‍ර සපිරිවරට අපේ හැඳුරනේ අපි දහම් සාකච්ඡාවට තව වෙලාව පොඩ්ඩක් තිබුණා නම් හොඳයි කියලා මට හිතෙන්නේ. හැබැයි අවසන් කරන්න වෙලාව ඇවිල්ලා අපි හැඳුරනේ. ඒක හින්දා පුණ්‍ය අනුමෝදනා කරන්නට බොහොමස්සේ තාම ගෞරවයෙන් ආරාධනා කරනවා. ඔව්, විකාශන දායකත්වය ලබා ගන්න විජිතා පලිහක්කාර මෑණියන් ඇතුළු කල්යාණ මිතුරු පිරිස බලාපොරොත්තු වෙන්නේ සසර බිය දැක ඉන් මිදීම සඳහා වෙර දරන කියලා තමයි මේ ඉස්සරහෙන් තියෙන නාම විශේෂණේ තියෙන්නේ. ඉතින් ඒකම අපි ප්‍රාර්ථනා කරමු. අන් හැම දෙනාටමත් ප්‍රාර්ථනා කරලා තියෙනවා සසර බිය දැක ඉන් මිදීම සඳහා හේතු වාසනා වේවා කියලා. බුද්ධ ශාසනයේ සිව්වන පිරිසටම උතුම් නිර්වාණ අවබෝධය ලැබේවා කියලා එතුමිය ඇතුළු පිරිස ප්‍රාර්ථනා කරලා තියෙනවා. ඉතින් ඒ වගේම ලොකු සානායක ස්වාමීන් වහන්සේ ඇතුළු සියලු මහා සංඝරත්නයන් නිදුක් නිරෝගී දීර්ඝායුෂ භාවය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරලා තියෙනවා. විජිතා පලිහක්කාර මෑණියන් ඇතුළු කල්යාණ මිතුරු පිරිසට අපි ප්‍රාර්ථනා කරමු. අද දවස පුරාවට මේ වැඩසටහන විකාශනය කරන්නට ඒ දායකත්වය අරගෙන කටයුතු කිරීම හේතුවෙන් බොහෝ දිනකට ධර්මය ශ්‍රවණය කරන්න ලැබේවි, බොහෝ දිනක හිත් සතන් සැනසේවි. ඉතින් ඒ අන් අයගේ සිත් කායිකව මානසිකව වගේම වාචසිකව වැරදි සිද්ධ නොවන ආකාරයට සකස් වෙමින් සසර බිය දුරු කරගන්නට හැකි වෙන්න වාරයක් වාරයක් ගානේ මේ මෑණියන් ඇතුළු විජිතා පලිහක්කාර මෑණියන් ඇතුළේ කල්යාණ මිතුරු පිරිසටත් උතුම් නිර්වාණ අවබෝධයටම හේතු සකස් වේවා කියලා ප්‍රාර්ථනා කරමු. එතුමිය වෙනුවෙන් මිය පරලොවේ ආ වූ සියලුම ඥාති මිත්‍රාදීන්ට මේ පින් අනුමෝදන් වේවා. ඒ අත්තන්ද සුඛී සූපත් භාවයට පත් වේවා. ඒ හැම දිනාටමත් උතුම් නිවනින් සැනසෙන්නට මේ පින් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරමු. සුජීවත්ව වාසය කරන හැම දිනාටම නිදුක් නිරෝගී චිර ජීවනය ලැබේවා, දීර්ඝායුෂ වේවා. මේ ලබා දුන්නා වූ උතුම් කල්යාණ මිත්‍ර ආශ්‍රය හේතු කොටගෙන සසර වසන තාක්කල් කිසිදු පාප මිත්‍ර අසුරකට පත් නොවේවා. කල්යාණ මිත්‍ර ආශ්‍රයම නිබඳව නිරතුරුවම ලැබේවා. අවසානයේදී උතුම් නිවනින් සැනසෙන්නට හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරමු. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි. එකී ප්‍රාර්ථනාවන් ඒ ලෙසටම ඉෂ්ට සිද්ධ වේවායි අපද එකසිතින් සාදුකාර දෙමින් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඊටාම ගෞරවෙන් පාද නමස්කාර පූර්වකව කම්මට්ඨානාචාර්ය විනයාචාර්ය නම කියනට අවසරයි උඩදඹර කාශ්‍යපේ නායක ස්වාමීන් වහන්සේට තව චිරාත් කාලයක් මේ උතුම් ශාසනික ආගමික ජාතික මෙහෙවරේ වගේම මේ සසර බිය දැනෙන අපේ ජීවිත ගමනේ අපිට නිසි මඟ පෙන්වන්නට අපේ හැමදෙනා ඔබ වහන්සේට දීර්ඝායුෂ සම්පන්නියම ලැබේවා. හැමදෙනා සාදුකාර දෙයින් ප්‍රාර්ථනා කරමු. සාතු සාතු සාතු. අපි ප්‍රත්‍යවේක්ෂ සදහම් කැඩපත පළමු එක් දින වැඩසටහනේ දහම් සාකච්ඡාව මෙතකින් නිමා තබනවා. ඉන් අනතුරු අද දවස පුරා වැඩසටහන් මාලාවක් ක්‍රියාත්මක වෙනවා. අපි ආරාධනා කරනවා ඔබට අපස්සමක රැඳී සිටින්න කියලා. දහම් සාකච්ඡාවට නිමාව තබන මොහොතේත් ඇමරිකාවේ පදිංචි විජිතා පලිහක්කාර මෑණියන් ඇතුළු කල්යාණ මිත්‍ර පිරිසගේ ප්‍රාර්ථනාවම අප ඔබට ප්‍රාර්ථනා කරනවා. සසර බිය දැකින් මිදීමට ඔබට මට අප සැමට හැකියාවම ලැබේවා. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි. තිරයේ දිස්වන QR කේතය ස්කෑන් කිරීමෙන් හෝ WhatsApp අංකයට කෙටි පණිවිඩයක් යොමු කිරීමෙන් ප්‍රත්‍යවේක්ෂ සදහම් කැඩපතට අදාළ සාරාංශගත අත්පත්‍රිකාව ලබා ගැනීමට ඔබටත් අවස්ථාවක්.